මහජනතාවගේ මූල්‍ය සමාගම පීපල්ස් ලෙසින් අපි මේ වෙලාවේ මේ මොහොතේ රැඳී ඉන්නේ මහජනතාවගේ තැන පුංචිකා නිවස වාහන උද්‍යානය තුළ. ඉතින් මේ සති අන්තයේ අපි ඔබේ ජීවිතයේ බොහොම සුන්දර හීනයක් වුණ ඔබේ වාහන සිහිනය සැබෑ කරන්න සූදානමින් බොහොම සුවිශේෂී වාසි රැසක් එක්ක පීපල්ස් විසින් අපි රැඳී සිටින වග මතක් කරන්නටයි අද දවසේදී මම මෙහි ආවේ. ඉතින් ඒ ආපු වෙලාවේ මට හිතුණා මේ ලියාපදිංචි නොකළ වාහන පිළිබඳව ඔබට ප්‍රදර්ශනය කරන්නට සහ මේ ලියාපදිංචි නොකළ වාහන අතරින් ඔබ කැමති වාහනය තෝරගෙන පීපල්ස් විසින් වෙතින් ඔබට ලීසින් පහසුකම වාහන ණය පහසුකම ලබා ගන්න පුළුවන්කම තිබෙන වග මතක් කරන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම වාහන සිහිනයක් කියලා කියනවට වඩා ඔබ සෑහෙන කාලයක් තිස්සේ ඔබේ කළ කැපකිරීම් වල ප්‍රතිඵලයක් විදිහට තමයි ඔබ වාහනයක් තෝරගෙන ඒ වාහනය ඔබේ කරගන්න උත්සාහ කරන්නේ. ඉතින් එහෙම ඔබ කළ කැපකිරීම් වල ප්‍රතිඵලයක් විදිහට පීපල්ස් විසින් වෙතින් වාහන සිහිනය සැබෑ කරගන්න මේ සතියන්තය ආවොත් පුංචිකා නිවස වාහන උද්‍යානයේ වෙතට මේ ඔබට පසුපිටින් තිබෙන වාහන අතරින් ඔබ කැමති ලියාපදිංචි කළ නොකළ වාහන සියල්ල තෝරගන්න පුළුවන්. මේ ඔබට දකින්න තිබෙන්නේ ලියාපදිංචි නොකළ වාහන රැසක්. ඒ වාහන අතරින් ඔබ කැමති වාහනය තෝරගෙන පීපල්ස් විසින් වෙතින් ඔබේ වාහන සිහිනය සැබෑ කරගන්න පුළුවන්. පීපල්ස් විසින් විශ්වාසයේ ප්‍රමුඛයා.